SLT within online learning saha online working sadaha edahiya nohaki data deemana GB 30 rupiyal 195 GB 100 rupiyal 490 aduma milata wadima data SLT within alu vip extra anti smell lemon mint balayai tadu dugada sun karai ආයුබෝවන් වේක්වන්නේ අද දිනන මධ්‍යහන ප්‍රධාන පුවත් විකාශය සමගින් ප්‍රථමයෙන් අප අවධානය යොමු කරන්නේ පුවත් ශීර්ෂ පාට වෙතයි. CID හිටපු අධ්‍යක්ෂ ශානි අබේසේකර ලබන 7වනදා දක්වා රිමාන්ඩ්. ලංකාපුර ආසාදිරියාගේ බිරිඳටත් කොවිඩ් ආශ්‍රිතයන් කිසිවෙකුටත් රෝගය වැළඳී නැහැ. තවත් මද්‍රව්‍ය ජාවාරමක් දෙමළ ගොඩින් හෙළිවේ හෙරොයින් විදෙස් මුදල් සමග සකකරුවක අතරංගුවට ඇල්කොහොල් අඩංගු හෑන්ඩ් සැනිටයිසර් භාවිත කරන්න ලෙඩ රෝග ඇති කරන විෂ බීජවලට එරෙහිව සටන් කරන්න හඳුන්වා දීමේ මිල රුපියල් 350යි වඩාත් සුසිනිදු රැවුල බෑමකට Big Easy Tour Racer එක හරිම සුමුදුයි දනසිරි අමරතුංග අංක 2 ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ කොළඹ දිස්ත්‍රික්කය අතරංගුවට ගනු ලැබූ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ජේෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මහතා අගෝස්තු මාස 7වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට ගම්පහ මහේස්ත්‍රාත් අධිකරණය ඊයේ නියෝග කළා. කොළඹ අපරාධ කොට්ටාසය විසින් පැය 8ක කාලයක් ප්‍රශ්න කිරීමෙන් අනතුරුව ඔහුව ගම්පහ මහේස්ත්‍රාත්වරයාගේ නිල නිවස වෙත ඉදිරිපත් කෙරුණා. අධිකරණයට ව්‍යාජ්‍ය සාක්ෂි ඉදිරිපත් කිරීමේ චෝදනා මත කොළඹ අපරාධ කොට්ටාසයෙන් අතරංගුවටගත් අපරාධ පරීක්ෂණ අධ්‍යක්ෂ ශානි අබේසේකර 3920ට පමණ ගම්පහ මහේස්ත්‍රාත්වරයා හමුවට ඉදිරිපත් කෙරුණා. එහිදී දෙපාර්ශවයේ විසින් පැයකට අධික කාලයක් කරුණු දැක්වීම සිදු කළ බවයි අද දිනන වාර්තාකරු පැවසුවේ. අනතුරුව මහේස්ත්‍රාත්වරයා නියෝග කළේ සැකකරුව එළඹෙන අගෝස්තු 7වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමටයි. කොළඹ අපරාධ කොට්ටාසය විසින් සැකකරුව ඊයේ උදෑසන අත්අඩංගුවටගත් පසුව පැය 8ක පමණ කාලයක් ප්‍රකාශ සරහන් කරගත්තා. කොටිපති ව්‍යාපාරික මොහමඩ් සියාම් ඝාතන චෝදනාවට අදාළව 2013 වසරේදී හිටපු නියෝජ්‍ය පොලිස්පති වාස් ගුණවර්ධන මහතා සහ ඔහුගේ පුත්‍රයා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අත්අඩංගුවටගෙන රක්ෂිත බන්ධනාගාරයේ සිටින අතරතුර නීති විරෝධී ගිනි අවිල ගතවා ගැනීම සම්බන්ධයෙන්ද ඔහුට එරෙහිව විශේෂ විමර්ශනයක් ආරම්භ වුණා. හිටපු නියෝජ්‍ය පොලිස්පති වාස් ගුණවර්ධන නීති විරෝධී ගිනි අවිල ළඟ තබාගත් බවට කිහිප දිනක යොදා ගැනීමෙන් සාක්ෂි නිර්මාණය කළ බවට ශානි අවේසකර මහතාට චෝදනා එල්ල වූ අතර ඊට අදාළ පොලිස් නිලධාරීන් 3 දෙනෙකු සහ තවත් සිවිල් වැසියන් 2 දෙනෙකු මහේස්ත්‍රාත්වරයා ඉදිරියේ සාක්ෂි ලබා දී තිබුණා. එම චෝදනාවට අදාළවයි ශානි අවේසකර මහතා තරංගුවට පත් වුණේ. මෙතර පුද්ගල ඝාතනයක් සම්බන්ධයෙන් මරණ දඬුවම් හිමි වූ ප්‍රේමලාල් ජයසේකර ඇතුළු 3 දෙනා ඊ රාත්‍රියේ වැලිකඩ බන්ධනාගාරයේ වෙත රැගෙන ලැබුවා. කොළඹ වරායේ නැගෙනහිර පරයන්තය ශ්‍රී ලංකා වරාය අධිකාරිය සතු කරමින් ලිඛිත ප්‍රතිඥාවක් මහමැතිවරණයට පෙර ලබා දෙන ලෙස ඉල්ලමින් කොළඹ වරාය නැගෙනහිර පරයන්ත සුරකීමේ වෘත්තීය සමිතියක මුතුව අද දෙවැනි දිනටත් වෘත්තීය ක්‍රියාමාර්ගයේ නිරතව සිටිනවා. එමෙන්ම ඔවුන් පසුගියද ආරම්භ කළ අකණ්ඩ සත්‍යග්‍රහය අද සිව්වැනි දිනටත් ක්‍රියාත්මකයි. කොළඹ වරායේ මෙහෙයුම් සඳහා චීනෙන් ආනයනය කළ ගැන්ට්‍රි දොඹකර 3ක් නැගෙනහිර ජැටියට ගොඩබෑමට අග්‍රාමාත්‍යවරයා පසුගිය ජූලි 3 වෙනිදා ඉඩ ලබා දුන්නා.
किसे विदात नगिनेर पार्यांते श्रीलंका वराय अधिकारी सतुकरन बावटे लिखित प्रतिज्ञावक महामेतिवरने पेरलबादेन लसेलमिन कोलंब वराय वृत्तीय समिति विसितुनक पसुगी जूली विसितुन वेनिदा अखंड सत्याग्रहयक् आरंभ कला अनतुरु ईए वन विट ओन कोलंब वराय सियलु राजकार्यवलिन इवत्तीमत समग ईए सिट दिगु कंटेनर रथ पोलिम दक्नट लबुना කොළඹ දිස්ත්‍රික්කයේ තුල චාල වාහන තත්පරයක් ඇති වෙලා තියෙනවා අපි හෘදයාංගම සමාවිල්ලනවා අපි මේ දේ කරන්නේ මහජනතාව අපහසුතාවපත් කරන්න නෙමෙයි අනාගත මේ අපේ රටේ ජාතික සම්පත් අනාගත දරු પરම්පරාව වෙනුවෙන් ඉතුරු කරලා දෙන්න කරන කැපකිරීම මේක ලිඛිත නියෝගය ලබා දෙන්න නැත්නම් අපි මේ වැඩ වර්ජනය දින නියමයක් නැතුව ඉදිරියට ක්‍රියාත්මක වෙනවා රටට කෑම බීම පවා නැති වෙයි හැබැයි අපි ඒකට වග කියන්නේ මෙම අර්බුදයේ සමතේකටපත් කිරීම සඳහා රජයේ උපදෙස් මත වෘත්තීය සමිතිය සමග සාකච්ඡා කිරීමට ඊයේ රාත්‍රී अमात्य विमल वीरवंशह हिटपु पार्लिमेंट मंत्री उदय गम्मन पिलयान महत्तरुन एहि पेमिनिया जनाधिपतिमा अपिट दनुन दुन्ना ए वृत्तीय समिति नायकयन्ट दनुन देन्न कियला हय वेनिदा कोलंबदी पलवेनी साकच्छावे इतुमल्लत एक करन्न इतुमा सूदानम साकच्छा करला अपि ओनम देयक विसदगमु अपि एहिम मे वराय अधिकारीट आवासियक करन तीरणयक रटट आवासियक करन तीरणयकट यन्न अपि बलापुरुत्व नै कियन एक इतुमल्लट अपि अपि अदहस दनुन दुन्ना नमुत इतुमल्लगे देडि स्थावरयक तीनवा लिखितव वराय अधिकारीय सतुव मेम नगिन पर्यन्तय तवदुरटत पवतिन අපට ලිඛිත සහතිකයක් ආණ්ඩුවෙන් අවශ්‍යයි කියලා. ඒ බව අපි දැන් ජනාධිපතිතුමාට දැනුම් දෙනවා. හෙට දවස තුල යම්කිසි වෘත්තීය සමිතිවලට සෑහීමකට පත්විය හැකි විසඳුමක් ලබා දීමට අපි ආණ්ඩුවේ පාර්ශ්ව කරුවන් හැටියට උත්සාහ කරනවා. නැගිනීර පරයන්තයත් රැකගත යුතු කියන ස්ථාවරයේ අපි දෙදෙනාම ඉතා තදින්ම ඉන්නවා. මෙම සාකච්ඡා අසාර්ථක වූ පසුබිමක කොළඹ වරාය නැගිනීර පරයන්තය සුරකීමේ වෘත්තීය සමිතිය එකමුතුව අද සිව්වෙනි දිනටත් සත්‍යග්‍රහයේ නිරතව සිටින අතර දෙවෙනි දිනටත් වැඩ වර්ජනය ක්‍රියාත්මකයි. සමහර වෘත්තීය සමිතිය හම්බන්තොට වරාය විකුණනකොට එක්සත් ජාතික පක්ෂෙත් දෙක හිටියේ. එතකොට කට ඇරියේ නැහැ. ওই නැගිනේර පරියන්තේ ගිවිසුම අස්සම් කරනකොට රණවික ක්‍රමසිංහ මහත්තයා මෛත්‍රීපාල මහත්තයාගේ ආණ්ඩුව වෘත්තීය සමිතිය ඒ එදා කට වහගෙන ඉඳලා ඒ ගිවිසුම අස්සම් කරන උදව් කරපු අය. අද කියනවා ඒ ගිවිසුම අස්සම් කරපු එක වැරදි කියලා. ඉතින් එදා අපිත් දෙක මේ චාරක මන්තුමාලා මම අජිත් රාජපක්ෂ මන්තුමා අපි අපේක්ෂක තුනලා අපි කණ්ඩායම හිරේ යනකොට අපි උද්ඝෝෂණය කරනකොට අපි මේවට විරුද්ධව සටන් කරනකොට ওই එක්සත් ජාතික පක්ෂෙත් දෙක සම්බන්ධ වෘත්තීය සමිතිය අපිත් දෙක එළියට ආවනම් අද ওই තත්ති උදා වෙන්නේ නැහැ. අපි පැහැදිලිව කියනවා රාජ්‍ය සම්පත් පෞද්ගලිකරණය කියන න්‍යාය අපේ ප්‍රතිපත්ති වල නැහැ. මහජනතාව ගැන සිතන නායකයෙකු පත් වූ සෑම විටම සිතා මතාම ඇතැම් පිරිස් අවුල් වියවුල් නිර්මාණය කිරීමට කටයුතු කරන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ජනාධිපතිවරයා මේ බව පැවසුවේ ඊයේ මහියංගණයේ පැවති ජන හමුවකදී. මහමැතිවරණේ වෙනුවෙන් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පවත්වන ජන හමුමාලාවේ තවත් ජන හමු කිහිපයක් අද පැවැත්වෙන්නේ බදුල්ල දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගනිමි. ජනාධිපතිවරයා අද පළමුවෙන්ම පැමිණි අපේක්ෂක තේනුක විධානගම මහතා මහියංගණයේ මහවැලි ක්‍රීඩාංගණයේ සංවිධානය කළ ජන හමුවටයි. नायक आवा आर्थिक खटादान बुरु का बलन आद वरा है किसी में पादन वाक ने तो वरा है वहाँ मेरे का तो मैं विन नहीं विपिद बल वेग ये बातें हम पाए ने भाई हम भी මොනරාගල දිස්ත්‍රික් අපේක්ෂක කුමාරසිරි රත්නායක මහතා දොඹගහ වෙල සතිපොළ භූමියේ සංවිධානය කළ ජන හමුවට ජනාධිපතිවරයා ඊයේ පස්වරුවේ සහභාගී වුණා. අපේක්ෂක ශෂි රාමනායක මහත්මිය මඩුල්ල සතිපොළ භූමියේ සංවිධානය කළ ජන හමුවට ජනාධිපතිවරයා පැමිණියේ ඉන් අනතුරුව. ජනහමුවලට සහභාගී වන අතරවාරයේ මඩුල්ල මධ්‍ය මහාවිද්‍යාලයට පැමිණි ජනාධිපතිවරයාගෙන් විද්‍යාලයේ විදුහල්පතිවරයා සහ සිසුන් පාසලේ ක්‍රීඩා පිටිය සංවර්ධනය කර දෙන ලෙසට ඉල්ලීමක් කළා. මෙහිදී ජනාධිපතිවරයා එම ගැටලුව විසඳීමට පියවර ගන්නා ලෙස යුද හමුදාපතිවරයාට දුරකථනයෙන් උපදෙස් ලබා දුන්නා.
විවිධ ආසනෙ මඩුල්ල කියන තැන ග්‍රවුන්ඩ් එක හදා ගන්න ඕනේ ගොල්ලන්ට පොඩි පැවිදෙන් මෙහිකොයි ඩිවලොප් කරලා ග්‍රවුන්ඩ් එක මේක හදලා දෙන්න ඕනේ දැන් ඒක හෙටේ හමුදා රම්බොල කියලා මේවා කරන්න උදාවතුමා හමුදා උතුමාට කතා කරේ පසුව ජනාධිපතිවරයා සහභාගී වූයේ අපේක්ෂක විජිත බේරුගොඩ මහතා බිබිල සංස්කෘතික මධ්‍යස්ථාන භූමිය සංවිධානය කළ ජන හමුවටයි. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ප්‍රමුඛ ආණ්ඩුවක් විසින් ඉදිරියේදී ක්‍රියාත්මක කරනු ලබන්නේ ඉක්ුත් ජනාධිපතිවරණයේදී මෙරට බහුතරයක් ජනතාව අනුමත කළ ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රතිපත්ති ප්‍රකාශය බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. බලංගොඩ පැවති ජන හමුවකදී අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළා. ඉදිරි මහමැතිවරණයේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ අපේක්ෂකීන් ජයග්‍රහණය කරවීම වෙනුවෙන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහභාගී වන ජන හමුවාලාවේ තවත් ජන හමුවක් ඊ රත්නපුර බලංගොඩ ප්‍රදේශයේදී පැවැත්වුණා. අපි බාර දුන්නේ ශක්තිමත් ආණ්ඩුවක්, ශක්තිමත් ආර්ථිකයක්, විරකියාව අඩු වෙච්ච රටක්. නමුත් අපිට ආපහු බාර දුන්නේ විරකියාව වැඩි වෙලා ආර්ථිකය කඩහැලිලා සංවර්ධන ඈන හිටිලා. ඒ තත්ත්වය වෙනස් කිරීම සඳහා දැන් කාලය ඇවිල්ලා තියෙනවා. දැන් අපි හිටියනම් අනිවාර්ය රත්නපුර අධිවේගී මාර්ගය අපි ආරම්භ කළා, අවසන් කළා, ඉවරයි. නමුත් මේ ආයතනය එක පටන් ගන්නවත් බැරි වුණා. අඩු ගානේ කියන්නේ හිතුවවත් නැහැ. අපි දැනටමත් මං හිතන්නේ මේ සඳහා ලාංකික ඉදිකිරීම් කරු වන් මේක බාර දෙන්න අපි සූදානම් වෙලා තියෙනවා. අපි මේ පාර මැතිවරණ ප්‍රකාශන නිකුත් කරේ නැහැ. අපි ප්‍රතිවරණ ප්‍රකාශන නිකුත් නොකරේ ජනාධිපතිවරණයේ මීට මාස කිහිපයකට උඩදී ඔබ අනුමත කරපු වැඩපිළිවෙලක් තියෙනවා. ප්‍රතිපත්ති මාලාවක් තියෙනවා. ඒක ක්‍රියාත්මක කිරීම අපේ වගකීමක් වශයෙන් අපි දැකලා ජනාධිපතිවරයා දීපු ඒ මැතිවරණ ප්‍රකාශය ක්‍රියාත්මක කිරීම සඳහා තමයි අපි අලුත් මැතිවරණ ප්‍රකාශනයක් නිකුත් නොකරේ. දැන් ඒ එතුමා අයිති ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට. එමනම් ඒ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ කැබිනට් මණ්ඩලයක් අගමැතිවරයෙක් ඇතුළු ආණ්ඩුව පිහිටුවීම තමයි අපේ වගකීම කියලා අපි දකිමු. ගෙදර ආර්ථිකය ආරක්ෂා කර ගැනීමට නම් ඡන්දය ලබා දිය යුතු එකම පක්ෂය එක්සත් ජාතික පක්ෂය බව එහි නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඔහු මේ බව සඳහන් කළේ මොරටුවේ පැවති ජන හමුවක් අමතමින්. මම දන්න ආර්ථික විද්‍යාවක් නෑ ඇත්ත වශයෙන්ම. ආර්ථිකය ගැන හොඳටම දන්නේ මම නෙමෙයි ඔබ. රට විකුණන්න නැතුව මේක අරගෙන ඔයගොල්ලෝ අතට සල්ලි දෙන්න. අපි බලයට අම එකක් මේ තරුණයන්ද අපි ඩෙනිම් දෙනවා කියලා. දැන් අපි ඩෙනිම් දෙනා නෙමෙයි ලංකාවේ ඩෙනිම් හදනවා, වොෂ ඩෙනිම් තියෙනවා, කපපු ඒවා තියෙනවා, ඉරණ ඒවා තියෙනවා. මොනවාද නැත්තේ? දැන් ඉතින් හැම එකක්ම උකස් තියෙනවා. ඒක තමයි රටත් උකස් තියෙනවා. දැන් ආනයන එක ඔක්කොම නවත්තනවා. ඒ කියන්නේ පරණ මෝටර් බයිසිකලයක් ගන්න බෑ. මොකද පරණ එක තියෙන එකට අලුත් එකක් ගන්න බෑ. අලුත් එක ඒ නිසා ඒ මෙයා විකුණන්නේ. රූපවාහිනී නියන්ත්‍රයක් නෑ දැන්. දේශීයන දැන් ඉතින් ලංකාව හදන්න පුළුවන් රූපවාහිනී නියන්ත්‍රය. ජංගම දුරකථන ලංකාව හදලා කියන්නේ හලෝ කියයි. හලෝ කියයි. පුළුවන් ලංකා ජංගම දුරකථන හදන්න. ඒක තමයි හලෝ සර් කියන්නේ. බැරි ඒවා පිටින් ගේන්න ඕනේ. හෙල්මටුත් ගන්න බැරි වෙයි. ඔක්කොම ඉතින් මෙටින් එකක් ඔළුව වටේ දාලා යන්න. අපි මෙතෙන්ට යන්න හොඳ නැහැ. මේ රට බේරා ගන්න පුළුවන් එකම පක්ෂය එක්සත් ජාතික පක්ෂය විතරයි. අනික මං කියන මේ එක්සත් ජාතික පක්ෂයයි ලංකාවේ තියෙන්නේ. ගින් නඩු දැම්මනේ අපිට විරුද්ධ. උසාවි කිය බුරු කියන්නේ පයිසේ. ඔයගොල්ලෝ වෙන පක්ෂය. ඒකත් තාම ඉගෙනගෙන නැහැනේ. හොඳට ටොක්කක් ඇන්ද. ඕනද ආපහු උසාවියට යන්න කමන්නේ. අන්තිම නුනේ අර අහිංසක නගර සභා මන්ත්‍රීන්ගේ තැන නැති වෙලා. එච්චරයි වෙන්නේ. දැන් ඒගොල්ලෝ නියම UMP කාර්ය වෙලා. කවුද ගියේ අපේ පක්ෂෙන්? අතිගරු ජනාධිපති උපුනා උතුමාණන් කියලා අපකරයට කිව්වන්නේ. ඒකද? ඕකද නියම UMP? එයාට විරුද්ධව දවසක් කතා කරේ නැන්නේ. දැන් කියනවා මං ගියා උස්සගෙන ගිහින් අයියෝ මම එහෙම පවක් කරන්නේ නැහැ. මෙයා නම යෝජනා කරන එක පවක්. තව මොනවාද උස්සගෙන යන්නේ? ඉතින් එයාට කියන්නේ අතිගරු ජනාධිපති උතුමාණන් කියලා. දැන් එයා වීරයා මම ද්‍රෝහියා. අර දවස් 52ක් ඇති උනේ අපේ අය ගිහින් එතෙන්ට හේතු උනේ නිසා හොඳ වෙලාවට ගලවගත්තා. එන සැරේ එහාට දීලා ඊළඟ මෙහාට දීලා ඊළඟ සැරේ අපිට දෙන්න බෑනේ. ඒක දැන් වෙන පක්ෂයක් හදලා යන්න ඔය යන විදියට බෙර ගහගෙන මේවා කරගෙන ඒක අපිට ප්‍රශ්නයක් නෑ. සමහර විට අපේ අය අපේ කකුලෙන් ඇද්දට අපි දුවනවා. ඒත් මතක තියාගන්න. gedara aarthike aaraksha karanna. අතට සල්ලි ගන්නට අගෝස්තු 5 වෙනිදා එක්සත් ජාතික පක්ෂයට ඡන්දෙ දෙන්න අලි අරගින් කතරේ ගහන්න. සමගි ජනබලවේග ආණ්ඩුවක් යටතේ මෙරට ආර්ථිකයේ පරිවර්තනයක් සිදු කරන බව සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා.
මරදාන ප්‍රදේශයේ පැවති ජන හමුවක් අමතමින් ඔහු මේ බව සඳහන් කළා. මෙවර මහමැතිවරණයට සමග ජන බලවේගයෙන් කොළඹ දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් ඉදිරිපත් විසිරණ අපේක්ෂකයන්ගේ ජයතහවුරු කරන ජන හමුවක් මරදාන සුදුවැල්ල ප්‍රදේශයේදී පැවැත්ුණා. ඒ සමග ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් අපිට වරමක් ලැබෙනවා. දුරකථනයේ දිනනවා. සමගි ජන බලවේගයේ දිනනවා දිනනවාමයි. අපේ ආණ්ඩුව තුල විදුලි පාරිභෝගිකින්ගෙන් මාර්තු මාසයටත් අප්‍රේල් මාසයටත් අය කරගත්ත මුදල මගේ නායකත්වයෙන් නැවතත් වරක් විදුලි පාරිභෝගිකින්ට ලබා දෙනවාමයි. 20000 වැඩසටහන මාර්තු අප්‍රේල් විදුලියට ගෙවපු මුදල ලබා දෙන වැඩසටහන ආපහු තෙල් මිල අඩු කරන වැඩසටහන ඒ තුනෙන්ම මොකද්ද වෙන්නේ? මිනිස්සුන්ගේ අතට සල්ලි එනවා. අතට සල්ලි එනකොට මොකද්ද මිනිස්සු කරන්නේ? ආයෝජනය, පාරිභෝජනය, ඉතිරි කිරීම. මේ තුන කරනකොට මොකද්ද වෙන්නේ? සමාජයේ මුදල් සංසරණය වෙනවා. ආර්ථිකයේ ඔළුව උස්සනවා. මේකට තමයි කියන්නේ මූල්‍ය උත්තේජක පැකේජය කියලා. ලෝකයේ අනෙකුත් සියලුම රටවල් ආර්ථිකයේ ගොඩ ගන්නට ෆිස්කල් ස්ටිමියුලස් පැකේජ් එක දෙනකොට අපේ රටේ මොනවද නෝ පැකේජ්. අපි ලෑස්ති මේ රටේ පරිවර්තනාත්මක යුගය නිර්මාණය කරන්න. දේශපාලන වේදිකාවේ පළමු අදහස් කිහිපයක් දැන්. මාධ්‍යමෙන් ලබා දුන් දායකත්වයේ ගැන සැලකලා විනිශ්චයනදී නැමැතුමත් සහයෝගය දෙන්න තින්නේ කිරි. ඔබේ ඡන්දය මාධ්‍යමෙන් දෙන්න ඔබේ මනාපයත් මාධ්‍යමේ හිට දින ගැන මම කල්පනා කොට මාධ්‍යම වෙනුවෙන්ම ඒ අරමුණම හිතේ තබාගෙන ඔබේ මනාපයත් දෙන්න. තමම්ම ඡන්ද දීලා පත් කරගත්තු ජනාධිපති සහ ආණ්ඩුව ගැන ඇත්තටම මිනිස්සු තුන කලකිරීමක් තියෙනවා. හැබැයි මේ කලකිරීම මිනිස්සු කැමති නෑ. එකපාර කියන්නමකෝ අලුත ගෙන මනමාලයන් එකපාර බයින් එක හොඳ නැති නිසානේ. ඉතින් ජනතාව ඡන්ද දුන්න මිනිස්සු මොකද කරන්නේ? ගෝඨාභය මහත්තයාගේ ආණ්ඩුවෙන් වෙන අඩුපාඩුකම් වල වැරද්ද පටවන කාටද? මහින්ද රාජපක්ෂ මහත්තයා. වර්තමාන ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට පූර්ණ බලය දෙන්නත් නම් අපි 19 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අහෝසි කරන්නට ඕනේ. අද අපිට අවශ්‍ය වෙලා තියෙනවා මෙම මැතිවරණයේදී 3-2ක ජයග්‍රහණයක් ලබන්නට ඕනේ. 3-2ක් ගන්න එක ලේසි නෑ සහ ඒගොල්ලොම දැන් පිළි අරන් තිනවා 3-2 එන්නේ නෑ. 3-2 හදන්න රනිල්ලා සජිත්ලා දැන් මල්වට්ටියට අත ගහලා තියෙන්නේ. ඉතින් 3-2 හදන එක නවත්තන්න නම් මෙවර ඔබේ ඡන්දේ මාලිමාවට දෙන්න. හොඳ ජනාධිපතිනේ රට රකින්න ජනාධිපතිනේ පත් කරන්න කියලා තමුන්නාසපත් කියනවා. මුස්ලිම් ඡන්ද නැතුව 69 ලක්ෂයක් අරගෙන ලෝකෙට වෙන්නු අපිට අපේ ජනාධිපතිය පත් කරගන්න අපිට හයිය දෙනයි. කෝටාවේ ජනාධිපතිතුමාත් එක්ක අගමැති හැටියට මහින්ද රාජපක්ෂ මහත් එක්කට ඉඳගෙන මේ රට රකින්න මේ රට හදන්න ඒකටයි අපි තමුන්නාසෙන් ඡන්ද දෙලා. එනකොට නම් කිව්වේ ගණ්ඩේපා එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව විකුණන කිසිම දේපලක් මේ රටේ අපි ආපුකම් පවර ගන්නවා කිව්වා. ජූනි 9 වෙනිදා කැබිනට් පත්‍රිකාවක් දැම්ම ජොන්සන් ප්‍රනාන්දු වරාය ඇමති හැටියට ඉන්දියාවත් එක්ක සාකච්ඡා නැගෙන යටි සම්බන්ධයෙන් කලින් ආණ්ඩුව නතර කරපු තැන් සිට අපි ඉස්සරහට යනවා කියලා කියන්නේ. ගන්න සූදානමක් නැහැ. පුළුවන් නම් කියන්නකෝ. මේක ගන්නවද නැද්ද ඉන්දියාවට පවරනවද නැද්ද? ඡන්දෙට කලින් ඕවා කියන්නට ඕන. මතකනේ රාජිතගේ කිඹුල්ලු එහෙම මෙච්චර බොරු කියලා තිබියදී මේ රටේ ලක්ෂ 69ක් ජනතාව ගෝඨාභය මැතිතුමාට මේ රට බාර දෙන්න තීරණය කළා. තීරණේ හරි ගියාද වැරදුනාද? හරි ගියානේ දෙයියනේ. පාඩ්ලි චම්පක රණවක මහත්තයාගේ පරණ මිත්‍රයා මනාපයට දෙනවලු පැලයක්. දැක්කද ඒක? රුපියල් 100 මෙන් ඡන්දයක් දෙන්න රුපියල් 100ක් එකතු කරපුවා මනාපයට පැලයක් දෙනවලු දෙන්න. මේ අපිව මෝඩයන්ට අරගෙන අම්ම තාත්ත මේ රටේ අවුරුදු 3ට ලක්ෂ 11000ක් කෑවනම් බැරි වෙලා මේ රටේ ජනාධිපති වුණා නම් මුළු රටම කාලා දාන. ඒ එහෙම නායකයෙක් තමයි සජිත් ප්‍රේමදාස කියන්නේ. ලංගාපුර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් හඳුනාගත් කොවිඩ් රෝගියාගේ බිරිඳටද කොවිඩ් 19 වෛරසය ආසාදනය වී තිබවට ඊයේ දිනේ හඳුනාගෙන තිබෙනවා. සෞඛ්‍ය අමාත්‍යාංශය සඳහන් කළේ නිරෝධායන නියම කර සිටින අතරතුර ඇයට වෛරසය ආසාදනය වී ඇති බවට පහවුරු වී ඇති බවයි. ඊ දිනේ හඳුනාගත් නව ආසාදිතය සමග මෙරට සමස්ත කොවිඩ් 19 ආසාදිතින් සංඛ්‍යාව 2815ක් දක්වා ඉහළ යනවා. කෙසේ වෙතත් ආසාදිතින් 2390ක් දෙනෙකු මේවන විට පූර්ණ සුවය ලබා ඇති අතර තවත් රෝගීන් 413 දෙනෙකු පමණක් නේවාසිකව ප්‍රතිකාර ලබන බවයි වසංගත රෝග විද්‍යාංශය සඳහන් කළේ. මේ අතර පොළොන්නරුව ලංකාපුර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් හඳුනාගත් කොවිඩ් 19 ආසාදිතයාගේ ආශ්‍රිතයන් 153 දෙනෙකුට වෛරසය ආසාදනය වී නොමැති බවට තහවුරු වී තිබෙනවා. PCR පරීක්ෂණ සහ ලක්කල පිරිස අතර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ සාමාජිකයින් ප්‍රදේශවාසීන් ආසාදිතයාගේ ඥාතීන් මෙන්ම පොලිස් නිලධාරීන් කිහිප දෙනෙකුද වනවා.
මේ අතර COVID-19 වසංගත ව්‍යාප්තිය හේතුවෙන් මෙරට පැමිණීමට නොහැකිව විදේශගතව සිටි ශ්‍රී ලංකිකයන් 349 දෙනෙකු දිවයිනට පැමිණ තිබෙනවා. එක්සත් අරාබි එමිරේට් රාජ්‍ය සහ කටාර් රාජ්‍ය සිට ඔවුන් පැමිණ තිබුණා. තවත් දේශීය පුවත් කිහිපයක් දැන්. මහනුවර ඓතිහාසික ශ්‍රී දළදා මාලිගාවේ ඇසළ මංගල්‍යයේ රන්දෝලි පෙරහැර දෙවන දිනට ඊයේ රාත්‍රී 8:18 යෙදුණු සුබ මොහොතින් වීථි සංචාරය කෙරුණා. මෙවර පෙරහැර නැරඹීම සඳහා මහජනතාවට අවස්ථාව නොලැබෙන අතර සාම්ප්‍රදායික චාරිත්‍ර වාරිත්‍ර වලට මුල් තැන දෙමින් පෙරහැර කටයුතු සිදු කෙරෙනවා. මද්රව්‍ය ජාවාරමේ නුපියාගත් බවට සැක කරන ඇමරිකානු ඩොලර් 140,000ක් සහ රුපියල් මිලියන 30ක් සමග පුද්ගලයෙකු දෙමටගොඩ ප්‍රදේශයේදී අත්අඩංගුවටගෙන තිබෙනවා. පොලිස් කණ්ඩායමක් විසින් දෙමටගොඩ ප්‍රදේශයේ නිවසක් පරීක්ෂා කිරීමේදී අදාළ මුදල් තොගය සොයාගෙන නැති බවයි පොලිසිය සඳහන් කළේ. එයත් සමග අද දින මධ්‍යහන පත්‍රිකා ශ්‍රේණියම අවසන් වෙනවා. සුබ දවසක්.